gacchami dhammang saranang gacchami sanghang saranang gacchami dutiyampi buddhang saranang gacchami dutiyampi dhammang saranang gacchami dutiyampi sanghang saranang gacchami tatiyampi buddhang saranang gacchami tatiyampi dhammang saranang gacchami tatiyampi sanghang saranang gacchami saranagamam sampunnam panatipata veramani sikkhapadam samadhiyami adinādāna veramani sikkhapadam samadhiyami kāmesu miccācārā veramani sikkhapadam samadhiyami musāvādā veramani sikkhapadam samadhiyami surāmeraya majjapamā daṭṭhāna veramani sikkhapadam samadhiyami tisaranena saddhin pañcaṣīlaṃ dhammam sādhukam surakkitam kattvā appamādena sampādetabbham නිශ්ශබ්ද වෙන්න නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තාති සබ්බදානං ධම්මදානං
හොඳයි වැඩමා වැඩහිඳවදාරන ප්‍රදේශවාසී පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි අපේ මෙහෙණින් වහන්සේ සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික පින්නතුනේ පින්නතිය මේ සියලු දෙනාම එක්කහු වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු විදිහට මේ අපෙන් කරන යුතුයකමක් කරන්න. මනුස්සයෙක් විදිහට ඉපදුනහම මං හිතනවා මේ ක්‍රීඩාංගනේ මේසා විශාල පිරිසකට බණක් කියන පළවෙනි වතාවේ මේ විදිහේ පින්කමක් අපේ සංවිධාන සම්බන්ධීකරණය කරමු මේ කිරණ සමාජ සත්කාරක පදන අවේශ රත්නායක භාසුර දේශාන සංවිධායක මණ්ඩලය ඇතුළු තව 100 ගාණක් මේකට උදව් කරන්න. මේ ගමේ තරුණයෝ අම්මලා තාත්තලා එක්කහු වෙන්න ඇති. මම දන්නවා පින්නතුනේ මේ ඉන්නවා වාගේ භාගයක් විතර තමයි ඉන්නේ පවතින. විශාල පිරිසක් පාරේ ඉන්නවා. මොකක් කරන්නද පිට මැදියේ එක. ඔය පුළුවන් තරම් මම දැන් මේකට යොදාගෙන ඉන්නවා එකම ප්‍රදේශයක දවසට ධර්ම දේශනා 3ක් කරන්න. එතකොට මේ තෙරපුම ටික අඩු වෙනවා. ඒ වුණාට දින ගැටලුවක් තියෙනවා. කෙසේ හෝ වේවා මේ පින්වත් අම්මලා තාත්තලා සියලු දෙනාගේම මුඛ්‍යම සහ ප්‍රමුඛම උවමනාව තමයි අර සෞඛ්‍ය සියලු දෙනාම එක්කහු වෙලා ඉන්නේ සියලු දෙනාටම නිවෙන්න ඕනේ සියලු දෙනාටම අර ධර්මයේ සරණ පිහිට ලබා ගන්න ඕනේ පින්නතුනේ කනට කල්පනා කරන්න මේ ජීවිතය ලැබිලා තියෙන මහා භාග්‍යවත් අවස්ථාවක් සංසාරේ කල්ප ගානකින් තමයි මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ සංසාරේ කල්ප ගානකින් තමයි ඔය විදිහට පරාහන් හම්බෙන්නේ කල්ප ගාන දුක් විඳින්න ඕනේ මොකේද කල්ප ගාන වේදනාව විඳින්න ඕනේ දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ලබනාත්ම කවුරු වෙලා උපදී කියලා එහෙම සැකයක්
එනතුනේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන එකම මේක හරි දුර්ලභයි. කල්ප ගානකට පස්සේ මිනිසත් භවයක් ලැබුවාම අපි දැනගන්න ඕන මේ ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවයෙන් මුදට වැඩ ගන්න. දැන් කොහොමද මනුෂ්‍ය ආත්ම භාවයෙන් වැඩ ගන්න? මේ යුගය කොහොමද පින්නතුනේ බෞද්ධ ප්‍රබෝධය ඇති වෙලා තියෙන යුගය. මේ යුගය සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය සුබ ලකුණු පෙනෙන යුගය. නෑ නංගි. තරුණ පිරිස බණ එක්කහුව වෙන්න එන කාලය. ඇයි? බණ අහන්න එකතු වෙන යුගය මේ. එතකොට බණ අහන්න ආපු එකටත් වඩා බණ අහනවටත් වඩා ඔය බණ අහන්න දෙන්න ඕන කියලා හිතුණා නේද? ඕක හරි වැදගත්. ඇයි දැන් බණ අහන්න දෙන්න ඕන කියලා හිතුනේ? පින්නතුනි ධර්මයේ රතිය අපි අඳුරනවා. ධර්මයේ කෙරෙහි ශ්‍රද්ධා මාත්‍රයක් ඉපදීමත් ප්‍රමාණවත්. අර මාළොකු දෙයක් නෙමෙයි. හාමුදුරුවෝ වඩිනකොට අර වැඩියා හාමුදුරුවෝ වඩිනවා කියලා හදවතේ ඇති වෙන ලොකු පැහැදීමක්. නමස්කාර කියනකොට නමස්කාර කරනකොට හදවතේ ඇති වෙන්න ඕනේ. අර මම මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර කරනවා. මෙහෙම හිතෙන්නේ කොයි කාලෙද? පින්නතුනේ මෙහෙම හිතන්නවත් පුළුවන් මිනිසක් භවයේ තුල. හිතෙන්නේ නැත්නම් උත්සාහයෙන් හිතන්න පුළුවන්. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි මේ තරුණ මහත්තුරු දරුවෝ සියලු දෙනාටම දැන් හිතිලා තියෙනවා. සියලු දෙනාටම දැන් දැනගලා තියෙනවා. එන්නතුනේ අපි හින්දි සින්දු අහන්නේ තේරිලා නේද? දැන් සින්දුවක් දැම්මත් ඇඟිලි දෙක වදිනවනේ ධනියට. ඇයි ධර්මයේ රතිය? උත්තර පබ්බත විහාරයේ හාමුදුරුවෝ කෙනෙක් උන්වහන්සේ ධ්‍යාන ලැබලා ඉති. පන්සලේ සතිපට්ඨාන සූත්‍ර දේශනා කරනවා. මම මේ කියන පාරවල් දිහා ඉන්න අපේ පින්වත් අම්මලාට තාත්තලා ඇතුළු සියලු දෙනාටම මේ කියන හැම එකක්ම තේරුම් ගන්න බෑනේ. නමුත් ශ්‍රද්ධාව ඇති වෙලාවක් තියෙන්න ඕනේ. මේ කියන හැම එකක්ම අවබෝධ කරගන්න බෑනේ. පැහැදිලිව ඇති වෙලා තියෙන්න. ධර්මයේ රතිය දැනලා තියෙන්න ඕනේ. උත්තර පබ්බත විහාරේ හාමුදුරුවෝ සතිපට්ඨාන කියනවා. පින්නතුනේ විහාරේ ගාව ගැරන්ඩියක් කියනවා. ගැරන්ඩියාට හැමදාම මේ සතිපට්ඨාන සූත්‍ර දේශනාව ඇහිලා සත්තුන්ට මේවා තේරෙන්නේ නැහැ. ඇහිලා දෙනවා. ඇහිච්ච හින්දා හැමදාම උන්වහන්සේ සූත්‍රය දේශනා කරනකොට ඒ පැත්තට කන්දේ යොමු කරනවා. පින්නතුනේ
ගැරන්ඩියාගේ ඇස් දෙක පේන්නේ නැතුව ගිහින් දැන් එක තැනකට වෙලා ඉන්නවා. කබරේ කැවිල්ලා ගැරන්ඩියා ගිලින්න සූදානම්. කබරයා ගැරන්ඩියා ගිලිනවා කියලා දැනගත්තට පස්සේ හාමුදුරුවෝ දැක්කා මේ ගැරන්ඩියාව වෙනතුනේ යහපත් ලෝකයක අරගෙන යනවා. මනුස්ස ලෝකේ උපදින්න පුළුවන් පින තියෙනවා. හාමුදුරුවෝ මේක දැකලා ගැරන්ඩියාට එන්න සතිපට්ඨාන සූත්‍රය සත්‍යයනා කරනවා. පින්නතුනේ ගැරන්ඩියා ඉපදුනේ මේ ගැරන්ඩියාගේ හිත යොමු වුණා මොකේද? ධර්මයේ. අපි කොයි වෙලේ මොන විදිහට මැරෙයිද කියන එක කියන්න දන්නේ නැහැ. මේ මැරෙන වෙලාවට අපිට මොකක්ද මතක් වෙන්න ඕනේ? මැරෙන වෙලාවට අපිට ධර්මය අවබෝධ වෙන්න ඕනේ. ඒ මැරෙන වෙලාවට අපිට පුළුවන් වෙන්න ඕනේ දැන් අර තව කට්ටිය කරපැත්තෙන් තල්ලට මට්ට කුණ්ඩලි යහලා තියෙනවනේ. අදින්න පුබ්බගේ පුතා මට්ට කුණ්ඩලි ලෙඩ වුණාට පස්සේ තාත්තා උස්සගෙන ඇවිල්ලා තියෙනවා ඉස්කෝපේ. මම මේ දේශනා කරන්න පිළිතුරු අපිට සල්ලි තිබ්බට අපිට බලය තිබ්බට අපිට ධනය දේපල තිබ්බට අපේ තත්ත්වය මොකක් වුණත් මරණ මංචකේ එන සිතුවිල්ල හරි වැදගත් වෙනවා. මට්ට කුණ්ඩලී මරණ ආසන්න මොහොතේ ඉන්නකොට බුදුහාමුදුරුවෝ කඩුල්ල ගාවට වඩිනවා පිටරේ. මට්ට කුණ්ඩලීට හරි අමාරුයි පිළිතුරු අනිත් පැත්තවත් හැරෙන්න බෑ. බුදුහාමුදුරුවෝ මොකද කරන්නේ? මට්ට කුණ්ඩලී හැරිලා ඉන්න පැත්තට බුදුරස් මාලාවක් පිට ගන්නවා. මේක දැක්කට පස්සේ ලෙඩ ඇඳ හිටපු මට්ට කුණ්ඩලී චිත්ත ප්‍රසාදේ තියෙන අපිට මරණකොට මෙහෙම මරන්න ඕන පිළිතුරු. තාත්තා සැලකුවේ නැහැ කියලා තාත්තා බෙහෙත් කරේ නැහැ කියලා තාත්තා ගැන වෛරයක් ඇති වුණා. අපි පින්නතුනේ ඉන්නේම වෛරෙන්නේ. දැන් ඔය අපේ හිතේ ඇති ජීවිතේ පුරුදු වෙලා තියෙන්න ඕනේ ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. පෙන්නන්නේ නත්ති මේ සරණං අඤ්ඤ බුද්ධෝ මේ සරණං වරං. මට මගේ බුදුහාමුදුරුවන්ගේ තොර සරණක් තියෙන්න හේතුවක් නැහැ. මම ඔය දවසක් ලෙඩෙකුට පිරිත් කියන්න ගියා. බත්තන්ට හම්බෙලා ඇති මෙහෙම දේවල්. ඔය එක පාරම කෑ ගහන්න ගත්තා ඒ තාත්තා. ඔය ජනෙල් වහපියව කියලා. ඇයි ඒ? ගින්දර සැරෙනවලු. ඔය සමහරව අර මරු විකාරෙන් වාගේ කියවනවනේ උත්පල ඉන්නකොට. අරක පේනවා මේක පේනවා කියලා කෑ ගහනවා. ඊට පස්සේ කියන ඇඳ අල්ලගන්න යව් කියලා කෑ ගහනවා. තනකො පිළිඳුනේ මරණේ වේදනාව. පිළිඳුනේ මරණ මංචකේ එළොයි මෙලොයි දෝලනේ වෙනකොට ඔක දරා ගන්න අපිට හරි අමාරුයි. යහපත් සිතුවිල්ලක් ඇති කර ගන්න නම් මරණාසන්න මොහොතේ ධර්මයේ සිහිපත් වෙන්න නම්
ලැබූ මිනිසත් භවයේ කෙලෙසන දොරටු තුනක් තියෙනවා. පළවෙනි ඔය හිතයි කයයි වචනයයි පිටුතුනේ. පුරුදුවෙන් ඇස් දෙකට මොකක් හරි දැක්ක ගමන් ඇති වෙන සිතුවිල්ලක් තියෙනවනේ. ඕක ඕන්න මෙතන කරන්නත් පුළුවන්. ඔය ඉස්සරහ ඉඳගෙන ඉන්න කට්ටිය නැගිටින්න ඕනේ. එතකොට පිටිපස්සට මොනවද තියෙන සිතුවිලි? බලනවා කුමාර පිටිපස්ස. මෙහෙ හොඳයි. ගසා ගන්න යනවා පින්නතුනේ සමහර තැන්වල. දැන් මේවද ඇස් දෙකට දැක්කම අරනේ අපි සමහරු කියනවනේ දෝම්මගේ දෑහටවත් පේන්න එපා කියලා. පින්නතුනේ මෙව බලන්න කිව්වට තේරෙනවද නෑ? මිනිසත් භවයේ තුල විතරයි පුළුවන් පව්පින් අඳුරගන්න. මිනිසත් භවයේ තුල විතරයි පුළුවන් මගේ හිතට ආපු සිතුවිල්ල කුසලයක්ද අකුසලයක්ද කියලා තේරුම් ගන්න. මිනිසත් භවයේ විතරයි පුළුවන්. අදින්නම් මොකක් හරි ඇස් දෙකට දකින්නකොට ඇතිවෙන සිතුවිල්ලක් තියෙනවනේ. දෙපාරක් හිතන්න පුරුදු වෙන්න. ඒ සිතුවිල්ල තුලින් මට වෙන්නේ කුසලයක්ද අකුසලයක්ද කියලා. ඇතිවෙන සිතුවිල්ලට මොකක්ද දක්වන්න ඕන ප්‍රතිචාරය කියලා. ඔය හිත ඉතින් කොහොම හරි පාලනය කරගන්න වෙනවා. ඒකට දැඩි වීර්යය වඩන්න ඕන. හිත පාලනය කරගන්න පුළුවන් පින්නතුනේ හොඳ සීල සම්පන්න භාවයක් තියෙන්න ඕන. බැරිද පන්සිල් වත්‍රාගින්න මහ දෙයක් ඕනේ නෑ. බලන්න සිල් රැක්ක හැකියි. මේ පින්නතුන්ට හිතිලා නැත්නම් අපි මේ ලැබපු මනුෂ්‍ය ආත්ම භාවය මේක හරි වාසනාවන්තයි කියලා හිතෙන්නේ නැත්නම් අපි කොච්චර වාග්යවන්තද පින්නතුනේ. අපි මෙහෙම මත්දහනේ ඉඳන් මෙතෙන්ට කව් වෙලා ඉඳ ඇති බණ අහන්න කියලා. නැත්නම් මේ ගංගේවල් වල ඔත්පොල වෙච්ච උදවිය. නැත්නම් මේ ගංගේවල් වල උත්පත්තියේ ඉඳන්ම ලෙඩ ඇඳේ ඉන්න උදවිය නැද්ද? ඒ පින්නතුනේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු අර දුර්ලභයි කියන මනුෂ්‍යාත්ම භාවයමයි. ඉතින්නම් හරි පින්වන්තයි කියලා. අතපය හතර තාම හොඳට වැඩ. ඒ විතරක් නෙමෙයි. යන්න එන්න පුළුවන්. කණ්ඩ කතා කරන්න පුළුවන්. ලැබුණු භාග්‍යවන්ත අවස්ථාව තුලින් මොකක්ද අපි ගන්න ප්‍රයෝජනය කියලා නිකමට හිතලා තියෙනවා. මහදයක් ඕනේ නෑ. දැන් අර මේ පැත්තේ පොනොත් මොන විහාරනේ කසිප්පු දෙනවද නෑ. උගන හොඳයි. ඔහොත් තුන්ගේ රියැක්ෂන් වලින් මට හිතෙන්නේ ඕන තරම් වෙන කොහොමද බොන්නේ කියලා. ඕන තරේ. ඕකනේ බාදන්න බැරි.
කවුරු හරි ගමක කොල්ලෙක් පෙරණාදිනේ මේ වැදියලනේ. පෙරණුන්නේ නැහැ වදිනවනම් කරන්ට් එක හරි කමන්න කියන දැනන්නේ ඉන්නේ. ඔය මොහා කරි වඩියක් දාපුවා. අර ගමේ මාමලා ටිකක් ඉන්නවා ඉස්පාසුවක් නැහැ අර ඉවර වෙනකම්. පොල්ලෙලි ගහනවා රුපියල් 4000ක විතර. 3000ක විතර බොනවනේ. දැන් කුලියට දෙනවනේ 2500 3000 කුලිය අල්ලුණු බෑට් එකක් විතර අරගෙන යන්නේ නැහැ. බොනෝ. අනේ මන්ද කවදාද ඉරෙයිද කියලා. සමහර මාසික වැටුප් ලබන උදවිය ඉන්නවා. තුම්ම විදියට බේබදු කොට ඇයි වෙලායි. බලන්නකො අපේ ගෙදර කොහොමද කියලා. ඔය සිතට එන ඔය සිතුවිලි. දැන් බල්ලෝ දෙන්නේ තබල්ලෙක් තවල්ලෙක් දැක්කම මොකද කරන්නේ? කතා බහ කරනවා කන්න බයිනවා. කන්න බයිනවනේ. ඒ බල්ලන්ට බෑ ඇති වෙන සිතුවිල්ල පාලනය කරගන්න. හැබැයි මිනිස්සුන්ට පුළුවන්. ඒ හින්දා මගේ පින්වත් අම්මලා තාත්තලා හිතට එන සිතුවිල්ල ගැන දෙගමනක් හිතන්න. මං තාත්තලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. කාගෙන්ද දැන් මේක අහන්නේ? රටවල් දිහා පාරවල් දිහා කෙළවරේ කොනේ අයින් ඉන්න තාත්තලාගෙන් අහන්නේ. මේ ශබ්ද විකාශන යන්ත්‍ර හැඩතෙක් මානේ ඉන්න පියවරුන්ගෙන් අහන්නේ. මේ වෙනකොට ඔය ජීවිතේ කන්න කියන්නේ ඔය ජීවිතේ මේ වෙනකොට මම මේ තාත්තලාගෙන කී ගමනක් විතර තාත්තලාගෙන බිලිදට කුණු හරපෙන් බැලලා තියෙනවා. කොහොම ගැන ඉඳගෙන ඉන්නවා. දෙගමන මොන දෙගමන ඇති හැටි තඩි ගහලා මේ අම්මලා කී ගමනක් විතර වේසි කියලා බැනුම් ගහලා දෙනවා. මොකද සූස් ගන්න එපා නේද? අනේ මොන්නේ කියන අඩුවේ දෙනවා. දෙයක් තඩි ගහලා ඇති. ඒ තාත්තලාට මම කියන්නේ එතන ලොකු පාඩුවක් සිද්ධ වෙනවා අපේ පියවරුන්ට. අපේ තාත්තලාට ලොකු ගැටලුවක් වෙනවා මොකක්ද? බුදුහාමුදුරුවෝ ගන්නනවනේ අර අහලා දෙනවනේ වාචාය සම්වරෝ සාදු. හිතට ඇති වෙන සිතුවිල්ල පාලනය කරන වචනේ පරිස්සම් කරගන්න. වචනේ පරිස්සම් කරගන්න බැරි වුණාම මොකද? අර වාසතිවා කරෝතිවා තතෝනං දුක්ඛමං වේති. ඒක සුගමං වේති නැත්නම් ඡායාවට පායින් නැත්නම් චක්‍රමාතු බල. සත්පුරුෂ පින්නතෝනේ. අපි කියන සෑම දෙයකටම අපිට වග කියන්න වෙනවා. අපි කරන සෑම දෙයකටම අපිට වග කියන්න වෙනවා. අතිස්ථාන කරගන්න. අද ඉඳන් කිසි කෙනෙකුට හිතක් රිදෙනවා නම් තෝ කියලා කියන්න එපා.
අද ඉඳන් කිසි කෙනෙකුට හිතක් මිදෙනවා නම් උණුහරපයක්වත් කියන්න එපා. බැරිද ගෙවල් වල ඔහොම ඉන්න? මොකටද කුලප්පුවේ? පිළිහෙන්නේ අපේ ආත්මය. අර මරණ මොහොතේ පේනව නේද ඇති වෙන දුක්ඛිත සිතුවිලි. ඔය පාලනය කරගන්න ඕනේ. එහෙම බැරි වුණොත් පින්නදුනේ හාපැත්ත පේනකොට ධනංජානි සූත්‍ර දේශනාව තුළ සරියුත් මහරහතන් වහන්සේ පින්නදුනේ ටිකක් හිර වෙලා වගේ ඉන්න කට්ටිය ටිකක් හුලම් වදින්න ඉන්නේ. මට පේනවා පාරවල් දිහා ටිකක් එක ගොඩේ ඉන්නවා කියලා. වෙන මොකක්ද හැමදාම කලන්ත දානවා ඒකයි. මේක දැම්මට පස්සේ කිව්වා කියලා කොහෙවත් ආයේ නෑත්තලා නෑ. උහුණ කියලා උදේ නෑත්තලා මම කියන්නේ ඒක මම හිතන හොඳයි කියලා තිබ්බා. ඔයත්තන්ට බේන්නේ මන්නට බේන්නේ වැටෙන උස්සගෙන යනවා. දැන් හැමදාම ඉන්නවනේ කියන්නේ. ඕම් කිව්වා කියන්නේ නෑ වටනොත් එහෙම හාඳුනන කට කියලා. හැමදාම දකින්න ගියේ. ධනංජානි සූත්‍ර දේශනාව තුල ඔය ධනංජානි බමුණ ප්‍රවාහය යදගත්ත බැම්මලාට දාත්තලාට අර කරන කලට පව් මිහිරිය මීසේ විඳින කලට දුක් කිනේ දැඩිසේ. පළවෙනි කසාදේ ඉවර වෙලා ධනංජානි දෙවෙනි කසාදේ කරගෙන හිටියේ. ධනංජානි ටිකක් අකටයුතුකම් කරා. ධනංජානි අකුසලයට බර වුණා. දස අකුසල් කරා. ධනංජානි රජුරොන්ට එක්කහුවලා ටිකක් නොගැලපෙන දේවල් කරා. මේ පැතිවල හිටියද කොන්ත්‍රාත් තරඟ හොරා කම් මිනිස්සු නෑ. උහුණ එහෙම නැති. පාරවල් එහෙම උග්‍රිට දාපුවා ඉතින් යන්න බෑනේ අයියේ. හොඳට දාලා. ධනංජානිත් එහෙම තමයි හිටියේ. මේ පැතිවල ලැබු තියනවද නැහැ? බඳු දෙනවද මාළු වල? ඔය දෙනවද? පාත විතරද හඳුනන දෙපිළු ලාගෙන යනකොට නම් ඔය බණ කියන්නේ නැහැ කියලා. මේක තමයි ඇත්තම කියන්නේ. ධනංජානි ඔය ඔහොම තමයි. ඔය විවිධ පව් හොඳේ ඔය අකුසල් වල බදු දෙනවා මාළු අල්ලනවා. පව්ද බින්ද? ඔයකින් අර විඳවන්න දෙපේ ඒකයි මම මේ කියන්නේ. ධනංජානි ඔය ටයිප් එකේ. ඔය කාට හරි ගුලියක් පාස් කරලා කීයක් හරි හොයාගත්ත කෙනෙක්. රජුරොන්ට සිතවත් වෙලා. සරියුත් හාමුදුරුවෝගේ හිතවලා. පණිවිඩයක් කියලා ගෙන්නගත්ත සරියුත් හාමුදුරුවෝ. ගෙන්නගෙන කියනවා හාමුදුරුවනේ මගේ ඔළුව පළලා දෙපැත්තට අදිනවා වගේ මට වේදනයි. මගේ කවුල් දෙක දෙපැත්තට ඉරනවා වගේ මට වේදනයි. මගේ බඩ අකුණු බහක් පලනවා වගේ හාමුදුරුවනේ රිදෙනවා කියනවා. පිළිතුරේ සරියුත් මහරහතන් වහන්සේ අහනවා කොයි දැන් අර හිටපු යාළු කොයි දැන් හිටපු මිත්‍රයෝ අපේ තරුණ දුවල පුතාලා මේක හොඳට මතක තියාගන්න ඕනේ. ජීවිතේ අපි තනි වෙන වෙලාවක් දවසක් එනවා. මෙහෙත් ඉන්නවද ළමයි බයිසිකලේ දන්නෝද මුසුසල. පුතුම ගායන් දෙන්නේ ඔළුව. නැත්තම් කවන්න ටිකක් මං කියන්නේ. මගේ ඇඟ හිරි වැටුණ හාමුදුරුවෝ ඊයේ පෙරේද වාහනේ ඉස්සරහට පොල්ලෙක් එනවා රෝද උස්සගෙන. ඔක්කොම ඩ්‍රයිවර් මහත්තයා නාත් යට වුණොත් ඒ පැටියට ගානක්වත් නැතුව ගියා කියනවා.
ඔය එක අම්මා කෙනෙක් කියනවා අපේ තාත්තලා මතක තියාගන්න ඕනේ සියලු දෙනාම දුවලා පුතාලා අපේ ආකල්ප වෙනස් වෙන අසුරු ආශ්‍රය නිසා හාමුදුරුවනේ කොල්ලමට කිව්වලු මේත් ඔය ගංජා ගන්නවද ළමයි නෑ උබන හොඳයි මොකවත් නෑ අම්මලා තාත්තලා කියනවනේ දරුවන්ට අරුණ ආශ්‍රය කරන්න එපා මෙවුන් ආශ්‍රය කරන්න එපා කියලා නේ කොල්ලමගේ කියපු විදිහටම කියන්න කොල්ලා කිව්වලු අම්මට තොපි කියන විදිහට හිටියොත් මට සමාජයක් නැති වෙනවා කිව්වා. ඔය දරුවෝ දෙමව්පියන්ට කියන ඒවා. තොපි කියන විදිහට හිටියොත් යාළුවෝ නැති වෙනවා කිව්වා. මටත් අහන්න තියෙන සරියුත් මහ රහතන් වහන්සේ අර ධනංජානි නෝවේ. ඕදන් යාළුවෝ. කෝද මිත්‍රයෝ පිටුතුනි මේ සරියුත් මහ රහතන් වහන්සේ මහ ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක උන්වහන්සේ බලනවා මේ ධනංජානි උපදින්න හදන්නේ නරකේ පේනවාද ජීවිතේ කර පව් විපාක දෙන හැටි වචනකින්වත් අකුසලයක් කරගන්න එපා අපි තනියම විඳින්න දෙපයි අවසාන මොහොත චිත්තක්ෂණයක් ඇතුළත මරණ භය දැනෙනවා පින්නතුනේ මේ මරණවා කියන එකට වයසක් නැහැ ඔයත් දන්නවනේ එහින්දා අදාද ඒ මරු පින් කරගන්නේ කුමටද කුසලට කම්මැලිවන්නේ මහා ප්‍රඥාවන්තයින් අතර අගතැන්පත් සරියුත් මහ රහතන් වහන්සේ ක්‍රමයෙන් ධනංජානික නරකාදී පිටලා තිබ්බ සිත තිරිසන් ලෝකෙට අරගෙන යනවා පින්නතුනේ ඔය දැකලා තියෙනවද අර ගෙවල් වලට කම්කුණු වෙච්ච බල්ලෝ හැවෙනවා. විඤ්ඤාණය නේද තරමයි ආස්සේ හැවිලා. මොකද කරන්නේ එතකොට? ගහලා එනවා. වතුර බාල්දියක් හරි ගහනවා යන්නේ නැත්තම්. නිකමට හිතලා නැත්තම් මම ත්‍රිසං ආත්මක උපදී කියලා. ඉතින් එච්චරටම මොනවාද අපි කරන්නද? නිකමටවත් හිතලා නැද්ද? ප්‍රේත ලෝකේ උපදී කියලා. උදට මතක තියාගන්න. මරණානුස්සතිය නම් දවසට සැරයක්වත් වඩන්න ඕනේ. මරණින් පස්සේ මොකක්ද වෙන්නේ කියන එක ගැන බයක් තියෙන්න ඕනේ. සතෙකුට වතුර වීදුරුවක් හරි දෙන්න පුළුවන් ආත්මය මොකද්ද? කිරිහට්ටියකට හරි වතුර නේ මඩක් වෙන හරි අරගෙන ගිහිල්ලා දාන්න පුළුවන් අනුස්සොන්ද විතරයි. බත්කන්න කලින් ලෑල්ලකට බත්තහරක් හරි දාලා සතෙකුට කෑම බීම දෙන්න පුළුවන් මොන ආත්මයද? මනුෂ්‍යාත්ම භාවය විතරයි. මම යෝජනා කරනවා අපේ තරුණ දරුවන්ට අපේ මේවා තිබ්බට වෙලාව යනවා හොගාලා හොඳ. අපේ තරුණ මහත්තුරුන්ට මම යෝජනා කරන්නේ පුතේ ඔය මදුරුවෙක්වත් මරන්න නැතුව ඉන්න. මම දැකලා තියෙනවා සමහර කොල්ලෝ මෙහෙ ඉන්නවා අර බයිසිකල් වල පන්නන බල්ලෝ. ඔයලා පේන්නේ ජහවලා ගෙදර බල්ලා කියලා. මම දැකලා තියෙනවා ඔය
අපේ පන්සල ගාවත් ගෙවල් තියෙනවා. බල්ලෝ රැළේ යන කාලේට උඩු පුරනවා නේද? පෙන්නන්න බෑනේ ගෙවල් ගාවට ඇවිල්ලා උඩු පුරනවන්නේ. 12ට එකට විතර කොහමද ඌ කියනවනේ. බල්ලෙක් බිරුවක් දෙගමනක් විතර ගෙදරින් නම් ජෙට්ටි කියලා එළවනවා. බැරි වුණාම මොකද කරන්නේ? උණු හරක පලාගෙන දොර අරගෙන එළියට එන්න. බල්ලෙක් බිරුවක් කියවෙන්නේ කොහොමද? බල්ලු පුරන්න කතා කරන්නද? ඇයි අපේ හිත කලබල වෙන්නේ? ඇයි හැම වෙලේම අකුසලයක් එක්ක අහුවෙන්නේ? ජීවිතේ පුරුදු වෙන්න සත්පුරුෂ වෙනතුනේ. ඉතට එන සිතුවිලි දෙපාරක් හදින් නම් හිතන්න මේක පවුද මේක පින්ද කියලා. ඕ අපි ගෙවන්න ඕන හින්දා මම මෙහෙම කියන්නේ. තරුණ දරුවෝ පුතාලා සමහර ළමයි ඉන්නවා අම්මට වේසි කියලා බයිනවා. බයින්නද? මේ පැත්තට ගුලි විකුණනවාද නැහැ. ඕන හොඳයි. මොකවත් නැහැ. අරකුත් නැහැ, ගංජාත් නැහැ, ගුලිත් නැහැ. ඔය මත් පෙට්ටි හරමේ තියෙනවද නැහැ? ඒවත් නැහැ. මොකවත් නැහැ ඕන. ඔය කොල්ලෝගේ හාක්කොල දැන් බැලුවා දුම්කල කොල්ලක් හරි තියෙනවා. මෙච්චරට පුජවනවත්තලා දාන්න. ඔය තරුණ කාලයේ අවධිය තුල සිත කරන දේවල් අපිට අමතක වෙලා ගියාට වයසට ගිහිල්ලා විඳවන්න වෙනවා. මම පොඩි යෝජනාවක් කරන්නම් අපේ තරුණ දරුවන්ට මහත්තුරුන්ට. මම මේ කියන එක වචනයක්වත් අපතෙන් දාන්න එපා. හේතුව වෙනතුනේ සතියකින් විතර පන්සල් ගිහිල්ලා නැහැ. පන්සලෙන් එළියට බහින්න පට්ටන් 5ක් විතර ආවේ. ඇයි ඒ? හෙට උදේ 8ට මම යන්න පැය 7ක් යනවා. මෙහෙන් 10ට ගියත් උදේ 6 වෙනකොට එයාගත්තා. ආයෙ දවස් දෙකට බෞද්ධයන් නාලිකාව. ආයෙ හන්දේ 7ට කුරුණෑගල. පහවදත් උදේ කොළඹ. දවල් රත්නපුර. හන්දේ අලුත්. පහවද ඉන්දියාවෙන්. එහෙම පන්සල් යන්නේ. මම කියන්නේ මේ කරන කැපකිරීමට සාධාරණයක් කරන්න කියලා. එහෙනම් මම මන්දර කවදාවත් පුතේ අම්මටයි තාත්තටයි තෝ කියලා කියන්නේ. අම්මගේ තාත්තගේ හිතක් රිදෙනවා නම් රවණ්ඩවත් එපා. අම්මයි තාත්තයි හැන්දෑවේ ගෙදර ආවට පස්සේ අපේ තරුණ මහත්තුරුන්ට පුළුවන් මේක. මම මේ අහන්නේ දෙමව්පියෝ ඉන්න දරුවෝගේ. බැන්දද කියලා දාන දෙමව්පියෝ ඉන්නවා නම් මම මේ කියන එක හිතන්න ඕනේ. ඔය කවත්තන්තිනේ තාත්තා කකුල් දෙක අරගෙන විද්‍යාලේ ටිකක් වගේ ගන්නවද නැහැ. අනිත් ඒවත් නැහැ වගේවත් නැතුව. දරුවෝ පුතේ තාත්තා වැඩ ඇරිලා ආපුවම තාත්තා ළඟට යන්න. ඔය පුටුව ළඟින් තියාගෙන ඉඳගෙන තාත්තගේ කකුල අරගෙන තනිය උඩින් තියාගන්න. මම කියනවට කරන්න. ඔබ කරනවද කියලා? අපි වැඩ යනකොට අපේ දරුවෝ එනවද? කකුල උඩින් තියාගෙන තාත්තගේ කකුල අත ගන්න වාරයක් පාසා දරුවන්ට සිහිපත් වෙන්න ඕනේ, මතක් වෙන්න ඕනේ
මේ කකුල් දෙක දුවපු තරමටනේ මම ලොකු මහත්තුනේ කියලා. නිකමටවත් පුතේ හිතලා තියෙනවා. අම්මගේ අත අල්ලලා දිනනවා. ජීවිතේ එක ගමනක් හරි අම්මගේ අත් දෙක අරගෙන පපුවට තියාගෙන තියෙන්න ඕන එක පාරක් හරි. අම්මගේ අත අපේ අතට අරගෙන මේ අල්ල පිරිමදින වාරයක් පාසා මොකක්ද මතක් වෙන්න ඕන? අපිට නිකමට හරි හිතෙන්න ඕනේ මේ අත් දෙකෙන් නේද මගේ කැතකුණු අත ගෑවේ කියන්නේ. එහෙම හිතලා තියෙනවද නැහැ? කවත් අම්මගේ අත අරගෙන පොඩි කරේ. මේ අත් දෙකෙන් නේද මගේ මල පුත්‍රා ඇත්තේ? දරුවන්ට හිතෙන්න ඕන වෙනද? මේ අත් දෙකෙන් කොච්චර මගේ රෙලි හොදලා ඇත්ත? ඔන්නට හිතලා තියෙනවා. ඔන්න හිතුවද? අත් දෙක දිහා බලපුවාම මැවිලා පේන්න ඕනේ. මේ අත් දෙකෙන් කොච්චර බර්පුට්ටි තම්බලා ඇත්ත? නැද්ද? ඒ අත් දෙකට අපි කරපු සාධාරණයක් තියෙනවා. මගේ ලයින් මසින් ජාතක කරපු දරුවෙක් ඇවිල්ලා මම ගැන ආදරෙන් ගෞරවයෙන් මගේ කකුල් දෙක මෙරිකනකොට අත ගන්නකොට අම්මට තාත්තට ඉඳ බෑ පින්නතුනි කඳුලක් කියලා. එහෙම කරන දරුවෙක් ගැන කවදාවත් වෛරයක් ඇති වෙනවද? කවදාවත් වෛරයක් ඇති වෙන්නේ නැහැ. එහෙම කරන දරුවෙක් ගැන ඒ පවුල් වල පුදුම සමගියක් තියෙනවා. මම යෝජනා කරනවා ඉතින් මේවා පුළුවන් තරම් කරන්න. ඔය ගෙවල් වල ඉතින් 200ක් නැහැ කී දෙනාද ඉන්නේ? 4 දෙනා ඉන්නේ. ඒ ඉතින් හොඳට ඉන්නේ. ඔහුගේ දවස්වල හාමුදුරුවනේ අර කේද වාචක පින්නතුනේ මේවා. දුවෙක් මට කියනවා හාමුදුරුවනේ අරක අම්මට ගැහුවලු. කවුද අරක කියන්නේ? ඔළුව පැලෙන්න ගහලා මිදුල මැද්දේ දාලා කාටවත් එන්න දෙන්නේ නැලු. ලේ බහලා මරන්න දෙන්න ඕනලු. කියනවා හාමුදුරුවනේ පත් මුට්ටි අරගෙන අම්මගේ ඔළුව උඩින් තියලා තියෙනවා. තිරිසන්නු වගේ මිනිස්සු. මේ සංසාරේ වෛරක්කාරයෝ තමයි පින්නතුනි ඔහොම එන්නේ. අපේ දරුවන්ට අපේ තාත්තලාට අපේ අම්මලාට මම කියන්නේ කිසි කෙනෙකුට තෝවත් කියලා මැරෙන්න එපා. කිසි කෙනෙකුට හිංසාවක් කරලා තියෙන්න එපා. මිරිගම කොල්ලෙක් කියනවා හාමුදුරුවනේ අරක මරන්න හිතනවලු. කවුද අරක කියන්නේ? තාත්තා. අපිරිය වෙලා. ගෙදර සියලු දෙනාම එක්කහුව වෙලා ඔය හවස එකට බත්තක් කන්න බැරි. ඔය රට ඉඳන් එනවා නේද ළමයි? නිවාඩුවට එනවා. අම්මා කෙනෙක් කියනවා හාමුදුරුවනේ අවුරුදු ගානකින් ආවේ දවස් 14යි ලංකාවේ හිටියේ. ගෙදරින් කෑවේ දවස් 4යිලු. ආපු දවසේ ගිය දවසේ ඊට මැදි දවස් 2යිලු එච්චරයිලු. ඔය හමුදාවේ කට්ටිය නිවාඩු වෙනකොට, පොලිසිය කට්ටිය නිවාඩු වෙනකොට, රට ඉඳන් එනකොට ගම් වලත් අර ආවෝ වගේ ඉන්නවනේ නේ බලාගෙන. තලනවනේ අල්ලගෙන. අන්තිමේ පොලියට සල්ලි අරගෙන වැඩට යනවා.
එහෙම වෙලා බෑ. ඒ නිසා තමන්ගේ ප්‍රියතමයන් සමග හරි කරුණාවෙන් ඉන්න. අවසාන වශයෙන් ඔය පොඩි ප්‍රශ්නයක් අහන්නද ඔයාලට? මෙහෙම තිබ්බට පැයක් ඉවර වෙලා තියෙනවද? බණ අහන ගමන්ම කල්පනා කරන්න. ඔයත්තන්ගේ ගෙදර කේක් තියන්නේ කාටද? මම මේ සාහිතිකම යහන්නේ. දැන් මොහොම බණ අහනවා මොකද කරන්න ඕනේ? ඔය හිතගෙන ඉන්න කට්ටියක් කල්පනා කරන්න ඕනේ. හදවතට තට්ටුවක් දැම්මා දාලා ඉවර වෙලා මේ අපේ ගෙදර කාටද කේන්තිය කාටද ඕක හෙන මෝඩකම මොකක්ද කේන්තියනේ සමහර උදවිය ඉන්නවා ඔය කියනවා හාමුදුරනේ මට එක දෙපාරක් කියන්න බෑ මල බයනවා. අර මොකද්ද කිව්වේ කියලාම ඇස් කියලා අහන්න බෑ අනිත් පැත්තට. ඒක මොඩකම නෙවෙයි. මම මේ කේන්තිය නෝද සමහරුන්ට අහන ගෙදර ගෙවල් වලින් අහනවන්නත් බයයි. ඇයි? හැරෙමුත් කේන්තිය නෝ ඕකෝනම් බලන්න පුළුවන්. නිකම්ම කියනවට කරලා බලන්නකෝ. ඒක උදේ නැගිටලා පොල් සම්බෝලයක් විතරක් හදන්න. ඔබට හොඳ ලුණු තලියක් කෙලිද ගන්න. වෙනද හැමදාම උයපු එකේ ಗುಣ කියනවාද අද සම්බෝලේ ලුණු වැඩි කියලා කියනවා. පොළ ගහන්නද මඩක්කුවක් පල්ලත් එක්ක. පේනවාද අපේ කරුණාවේ තරම? පේනවාද අපේ මෛත්‍රියේ තරම? කොහොමනම් වෙන්න එපා. වෙනත් ඒක අපි තනියම විඳවන්න ඕන එකයි. අනේකගේ තියෙන කඩප්පුලිකමට අනේකගේ තියෙන නොහැදිච්චකම අපේ තියෙන අසත්පුරුෂකම ඉස්මතු කරගන්න එපා. මේ පැතිවලත් ඉඩ කඩන් වලට පොර කරනවද නැහැ? අම්මගේ තාත්තගේ දේවල් වල රොට්ටු වෙනවද නැද්ද? කොහොම හොඳයි. කොහොමවත් නැහැ. එහෙනම් වයසක අම්මලා තාත්තලා දැන් කල්පනා කරන්න ඕනේ. ඔය කොහේ හරි කියන මම මේ කියන්නේ අම්මගේ තාත්තගේ දේවල් වල läගගෙන කන දරුවන්ට කියන්නේ මතක තියාගන්න ඕනේ. මිනිස්සුන්ට අතිසුඛය කියන එක තියෙනවා. මිනිස්සුන්ට භෝග සුඛය තියෙනවා. ඒ සඳහා ඒ වෙනුවෙන් මිනිස්සු වීරිය වඩලා තියෙනවා. ඔය පොරකණේ නවත්තන්න පුදුම විදියට අකුසල් සිද්ධ වෙනවා. මෙහෙම කියනකොට ඉතින් හාමුදුරනේ අපිටත් ළමයි ඉන්නවනේ අපේ ළමයින්ටත් තියෙන්න බෑ කියලා. නිකමටවත් හිතෙන්නේ නැත්නම් අපේ ළමයි පොරකනවා කියලා ඊට පස්සේ. අපි වගේ නැතිද? ඔය ගෙවල් වල කොරන්ඩෝනේ ව ටිකක් කියන්න පුළුවන් නම් කරා. පිටුතුනේ වෙලාවක් නැහැ ඒක වෙලාව යනවා හොගා. පුරුදු වෙන්න ගෙවල් වල හොඳට මම ඉතින් මේ හැමදාම හැමතැනම දේශනා කරනවා. බුද්ධ මත කරන්නේගේ ආනුභාවය දැක්කම හැම වෙලේම හිත පැහැදෙන ස්වභාවයෙන් නිවිලා තියෙනවා. කොසල් රජුගේ කාලේ ඉන්න පින්නතුනේක රූමත් කාන්තාවක් මේ කාන්තාවගේ ස්වාමියා ධර්මයට හරි ඉල්ලටි. කොහොම හරි ගිහි ගෙදර මේ
ආධ්‍යාත්මය සකස් කරගන්න බෑ බණ භාවනා කරන්න බෑ කියලා ගිහිල්ලා පැවිදි වෙනවා. දැන් මේ රෝමත් බිරිඳ තනියම ඉන්න හින්දා කොසල් රජුරෝ ගත්ත අන්තපුරයට ගත්තා. අරගෙන ඉවර වෙලා දවසක් රජුරෝ යනවා පින්නතුන් නිල්මානෙල් මල දීගෙන යනවා විසෝර. අර බිරිඳට විතරක් මල් දෙකක් දෙනවා. අර කට්ටියම හරි සුවඳයි ඒ වගේ සුවඳ බලනවා. අර බිරිඳ එක පාරම මල් වල සුවඳ බලලා ඉවර වෙලා ඇඬුවා. රජුරු වහනවා ඇයි ඇඬුවේ? කියනවා මගේ ස්වාමියාගෙන් එන්නේ නිල් මහනෙල් මල් සුවඳ. මට මතක් වුණාම ඇඬුවා. රජුරුවන්ට මේක පුදුමයි. පිළිගන්න බෑ. බුද්ධ ප්‍රමුඛ මහා සංඝ රත්නය වඩම්මනවා රජමැදුරේ දානයකට. එතකොට අර හාමුදුරුවෝ වඩිනවා. අර බිරිඳට ගිහි කලස්වා නා දැන් පැවිදිලා. දැන් වළඳ අවසානයේ රජුරු බුදුහාමුදුරුවන්ට කියනවා බුදුහාමුදුරුවනේ බුද්ධානුමෝදනා දේශනාව සිද්ධ කරන්න අසවල් හාමුදුරුවන්ට දෙන්න. එතකොට ඒ හාමුදුරුවෝ විතරක් ඉතුරු වෙනවා. රජුරුවන්ට බලන්න ඕනේ ඇත්තටම නිල් මහනෙල් මල් සුවඳ හමනවාද කියලා. පින්නතුන් කිව්වත් වගේම මහා සංඝයා වැඩියා අර භික්ෂුව ඉතුරු වුණා නිල් මහනෙල් මල් සුවඳයි. බුදුහාමුදුරුවන්ගෙන් අහනවා ඇයි බුදුහාමුදුරුවනේ අර හාමුදුරුවෝ කතා කරනකොට නිල් මහනෙල් මල් සුවඳෙන්? බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සංසාරේ පුදුම විදිහට තෙරුවන් දුටු පමණින් සාදුකාර දීලා දේවල් පින්නතුනේ එච්චරයි. තෙරුවන් දැක්ක පමණින් හදවතේ උපන් අප්‍රමාණ ගෞරවයෙන් සාදුකාර දීලා දෙනවා. පන්සලට යනකොට අපිට මතක් වෙන්න ඕනේ මේ යන්නේ දරුවන් වැඩ ඉන්න භූමියට. පළවෙනි වැලි කැටේ පෑගෙනකොට අපිට ඔක මතක් වෙන්න ඕනේ. සංසාරේ අනෙක් මිනිස්සුන්ට ඔය සේරට මේක වගේ නෑනේ නේ. ඇති නැති මිනිස්සු ඉන්නවා ලැබී නොලැබී විවිධයි. ලෙඩ රෝග වලදනකොටත් එහෙමයි අර කර්මයේ බලපානවා පින්නතු. දැක්කද අර ඊ පෙරද තාත්තා කෙනෙක් අතින්නේ පොඩි එකා වැටිලා. මාසෙක විතර පුංචි දරුවෙක් තාත්තා වඩාගෙන ඉන්නකොට තාත්තට නිින්ද ගිහිල්ලා පොඩි එකා ඇතෑරිලා මැරුණා. අහලා තියෙනවා. ඔගේ එහෙමත් මැරෙන්න පුළුවන්. විවිධ දේවල් ලැබීමේ නොලැබීමේ කර්ම ශක්තිය තියෙන්න පුළුවන්. මෙහෙත් ඉන්නොත් හරියට ගත කේලම් කියන මිනිස්සු නැහැ. මේ ගම්මානවල තුන්ම විදියට හදාගන්නවා. මේ පැත්තේ දැන් ඔය ගෙයක් තොරක් එහෙම හදන්න ඕන වුණාම වැඩි එකක් ගෙනල්ලා බලන්න පාන්දරද මත්හානේ. මොකද පාන්දරගේ ගම්වල මිනිස්සු එච්චරටම හොඳයි. වන්නයින් ගහන්න මේකේ තේක ගොමුඩක්වත් කැපි හැකිද බෑ. මුදිතාව කියන එක තියාගන්න. අනුන්ට ලැබෙනකොට සතුටු වෙන්න පුළුවන්. හරි පිංකමක් වෙන්න දුන්නේ මිනිසත් භාවයේ තුල හදාගන්න. ඔය ගම්මතුරු ප්‍රශ්න ආපු වෙලාවේ මම දැක්කා මේ බඩු මල්ල අරගෙන ඕල් එකක් දීලා කියනවා පන්සලේ බඩු බෙදනවා වරෙන් අරකට කියන්න එපා. මම දැන් අන්දේකට හිටවේ මම බෙදුවා පින්නතුනේ කෝටි 4ක විතර බඩු. තවත් වෙනවා. දැන් පටන් ගත්තා නිකවරටි ඇස්වාට්ටු හදන්න. ඔබ
ඔපරේෂන් තියටර් එකත් එක්ක. ඊර්ෂ්‍යා කරන්න එපා. ආට හරි අපි හිතමුකෝ දැන් කවුරු හරි පිටිපස්සේ ඉඳන් ඉඳගෙන ඇවිල්ලා ඉස්සරහා ඉඳගත්තා කියලා. පුපුරනවානේ. එහෙම පුපුරන්න එපා. ජීවිතේ දරුවෙක් සමහරව ඉන්නවනේ දරුවෙක්වත් පාසකින් පාස් වෙනවට කැමති නෑ. මේ පැත්තේ පුපුරවලට අලි බහින්න හිතමුකෝ දැන් අල්ලමු ලියක් දෙන්න ගිහිල්ලා කියලා. අපූර්වට කියනනේ අලි කණ්ඩිය මගේ එක මැද්දෙන් ගිහිල්ලා අර කයකට හොටවක් තියලා නැහැ කියලා. අලි මේකෙන් නෙමෙයි අරගෙන කියොත් තමයි හදුනේ. ඊළ කැතටමද? අනේකට අහිමි වෙනවට සතුටු වෙන්න එපා පින්නතුනි කවදාවත්. අනේකට අහිමි වෙනවට දුක් වෙන්න. කරුණාව දක්වන්න. ඔය නැන්තම් මල්ලේලි ගස්තන තියෙනවද මේ පැත්තේ නෑ. ඔය යල් දොරවල් වල ඉන්නකොට මම මේ කියන්නේ මිනිස්සුන්ගේ හිතවල තියෙන වෛරය බුරුබුර ඇති වෙන නැත්නම් අන්දගල තියෙන සමහර රටවල් මැද්දෙන් බෙදලා දෙන්න දෙපැත්ත. මොකද එක ගෙදර ලිප් දෙකයි අම්මා උයනවා බැරල් භාගයක් හරි කමන්නේ කියලා කරගෙන උයනවා. උන් දවුයනවා විතරක් නෙමෙයි ගම වටේ ගිහිල්ලා කියනවා අර කණ්ඩ දෙන්නේ නැහැ කියලා. ඔය එහෙම ගෙවල් වල ඉන්නවනේ. පුරුදු වෙන්න ගෙවල් වල අම්මලාගෙන් තාත්තලාගෙන් තව පොඩි ප්‍රශ්නයක් අහන්න ඉතලා. වෙලා ගියට මොන්නේ තව විනාඩි 5ක් ගන්නවා. පැය විනාඩි 20ක් විතර ගිහිල්ලා තියෙනවා. මම මේ අහන්නේ අම්මලාගේ. කවද්ද අන්තිමේට ස්වාමියා අගය කළේ? නෑ කියලා ලයිනවා නම් අගය කරන්න බෑ කියලා කියන්නේ. ඊළා. කවද්ද අන්තිමේට ස්වාමියාගේ හොදක් කිව්වේ? කියනවද කියලා නෑ. කවද්ද අන්තිමේට ස්වාමියාගේ තෙහෙට්ටුව මහන්සිය දැක්කේ? කවද්ද අන්තිමට උන් තාත්තලාගේ හරි පිරිඳගේ ගුණයක් කිව්වේ කවුද? පිරිඳගේ හොදක් කිව්වේ කවුද? දොර මතක තියාගන්න. ගෙවල් වල මිනිස්සු අධිෂ්ඨාන කරගන්න අපේ ගෙවල් වල ඉන්නේ අපිට වැරදුනහම රවටිලා වැරදුනහම ප්‍රශ්නයක් වුණාම අපේ ගෙවල් වලින් අපේ හිත හදනවද වනසනවද? ඕන කෙනෙකුට බැරි වෙන්න පුළුවන්, ඕන කෙනෙකුට වරදින්න පුළුවන්, ඕන කෙනෙක් රැවටෙන්න පුළුවන්. ගෙවල් තියෙන්න ඕන පින්නතුනි අපිට සැනසීමෙන් ඉන්න. ගෙදර තමයි එකම සැනසීම කියන්නේ. පිරිද දරුවෝ මතක් වෙනකොට පුදුම හැඟීමක් ඇති වෙනවා. අම්මා නැන්දම මතක් වෙනකොට පුදුම ලෙන්ගතුකමක් දැනෙන්න ඕනේ. ඒ හින්දා ඔය කවුරු හරි ගෙදර මොකක් හරි කියනකොට නිමෙන්නම බලන්න. මේ පැත්තේ වල එකට එක කියනවා දෙකක් නැතුව මම හිතන්නේ. ඔහොම තට්ටුවක් දාලා බලන්න අපේ ගෙදර කවුද එකට කියන්නේ කියලා. අද ඉඳන් එකට කියන්නේ නවත්තන්න ඕනේ. අපේ තරුණ දරුවෝ පුතාලා මහත්තුරු මම කියනවා මේ තියෙන මත්ද්‍රව්‍ය සේරම නවත්තන්න. මේ දඬු වරක්කු නැති වුණාම ගෙවල් වල කොච්චර සමගියක් තියෙනවද? අද අපේ නිගර්ඩේ පොලිසියෙන් කියනවා අපේ නිගර්ඩේ නඩුකාර තුමා ටිකක් නීතිය හොඳට ක්‍රියාත්මක කරනවා තදට. පුදුම විදිහට නේ නීති ක්‍රියාත්මක කරනකොට ඒව නවතිනවා. පින්නතුනේ දැන් පොලිසියෙන් කියනවා හාමුදුරනේ පෞල් ප්‍රශ්න නෑලු දැන්.
විශේෂයෙන් පත් නැති වෙන්න කියලා ආත්ම මෙලෝදියක් මතක නැහැ. මේ දරුවෝ ඉස්සරහට ඉඳන් කුමාරයන් බයිනොත් දරුවෝ ඉස්සරහට තමන්ගේ බිරිඳට පිට මිනිස්සු පාවලා දීලා බයිනෝ. ඕ ගෞරවය. එකිනෙකාට ගරු කරන්න පුරුදු වෙන්න සෑරටම කලින්. ගරු නම්බුකාර විදියට කතා කරන්න. එතකොට දුවලා පුතාලා නිකම් නැහැදී. ඒක උදේ ඉඳන්වත් නැගිටලා ඔය මම හැමදාම දේශනා කරනවා වගේ මේ අපේ තාත්තලා කරන්නේ අපේ තරුණ දරුවෝ පුතාලා මහත්තුරු කරන්නේ මේ උදේ නැගිටපු ගමන් බුදුහාමුදුරුවන්ට පැන් වේදුරුවක් තියන්න. පින් සිද්ධ වෙන්න පින්නතුනේ හෙට ඉර පායනවා සත්තයි පොණ සිගරට් එකේ ඉඳන් නවතිනවා. ආයෙ ගෙවල් වල කුණු හරපක්වත් කියන්නේ බුද්ධවත කරන මිනිස්සුන්ට වරදින්නේ නැහැ. අම්මා නැගිටලා වීදුරුව හොදලා අවකට වතුර ටිකක් දාලා තාත්තගේ අතට දෙන්න පුතාට දෙන්න. මේක තියන්න මේක පූජා කරන්න කියලා. උදේට ගෙවල් වල උයනවනේ. අක්කොලයි බදු හරි කමක් නැහැ. බැරිද බත්තන් විභාගයක් විතර මේ පීරිසයකට දාලා බුදුහාමුදුරු ගාලින් තියාගන්න. විනාඩි දෙකක් යන්නේ නැහැ උට. අගාත කියන්න ඕනේ නැත්නම් නැත්නම් නිකයි. තියලා වන්දින්න. මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්න පුළුවන් උත්තරය බුදුහාමුදුරු. පින් සිද්ධ වෙනවා කවදාවත් වරදින්න දෙන්නේ නැහැ. ප්‍රයෝජනා කරන මේ උපන ප්‍රදේශයේ අම්මලා තාත්තලා සියලු දෙනාට හන්දේ අම්මයි තාත්තයි දරුවෝයි එකට බුදුමදි වන්දිනවද කියලා අම්මයි තාත්තයි දරුවෝයි එකට බුදුමදි රුපියල් 200ක්වත් පියදන්නන පින්කම මම කිව්වද ඔය මාසයකට සැරයක් විතර අපේ තරුණ දුවලා පුතාලා එක්කහුව වෙන්න පුතේ කොරෝනා වසවාරිද්ද වැඩ සේරවනවා අත්තන් යාළු ඇසුරු නිසුරු කරන්න තරුණේ කුණහමුද අභිමානයක් තියෙනවා අම්මට තාත්තට හරි ආදරෙන් ඉන්න මේ අවුරුදු 23 කොල්ලෝ ගිහිල්ලා පෙට්‍රල් වාගේ ගහගන්න සල්ලි ඉල්ලන්නේ ගෙදර ඉන්න නැතද? අමාර කොල්ලෝ ඉන්නව රෙද්දක් හොදගන්නේ. අපූර්වට කලිසම් ගලවලා දොරට විසිකලා යනවා හොදන්නේ. පත්කාල පියාන හොදන්නේ. දෙවිලා කෝපි පුටු වැඩින් තියලා යනවා. ඕ කුතරුණ ගම. නියරක්වත් රහින්න යනවද නේ? උදට පුතේ මතක තියාගන්න. පුතේ ගන්න බෙඩ් සීට් කොට්ටෝරේවත් හොදගන්න. අවුරුදු 16 17 18යි කියන්නේ දැන් අම්මා තාත්තලා අපුපස්ථාන කරන්න පුළුවන් කාලේ. අවුරුදු 27ක් වෙලා එල්ල ගන්න චේන් පොටක් නැහැ. 150 මාලයක් දාගෙන ඉන්නවා. මම කියන්නේ පුතේ සිගරට් එකක්වත් බොන්න එපා. बिस्तर के लिए तुमने मैंने सिगरेट टाइप किया लेकिन तंगे टिकट के इतुल करेगा तुझे टिकट के हम बगैर जीवित जाएगा तरुण दूल्हा बुताला मां से कट सारे की तरफ 500 रुपया गुप्त मंदिर है होदन पहले तरुण देखा मां से पैर के इसी बाहर के का गोमालू अमदिन चैत्य मालू अमदिन පුළුවන් නම් ඉතින් අම්මලා තාත්තලා වට කවදාවත් මේ ගෙදර ළමයි එක්ක ගිහිල්ලා බෝධියතු ගෑනේ මම මේ කායෙන් දහන් තාත්තලායි කවද්ද ගියන්දේට මාස දෙකකට සැරයක්වත් යන්න गोमालू अमदिन चैत्य मालू अमदिन ඔය හාඳුරු ගාව ගන්න එපා.
තරුණ දුගන්නන්න පුතේ කියපු ගමන් සරේ පුතේ ගලවපන් ගේට්ටුව ගාවේ. හාමුදුරුවන්ට දන ගහලා වැඳපන් පුරුදු කරන්න. මට හිතෙනවා සමහරක් දරුවෝ බයිසිකලේ පන්සලේ ස්ටෝප්පුටම දායිද. ඇවිල්ලා හෝන් ගහනවා මේ මැදට. එහෙම වෙන්න එපා. අපේ හාමුදුරුවෝ මගේ හාමුදුරුවෝ කියන හැඟීමකින් හදන්න සම්බුද්ධ ශාසනයට ගරු කරන්න හාමුදුරුවෝ රකින්න ධර්ම ටිකක් පිරිසක් ගමක් සමාජය මේ පැදලා තියෙනවද පන්සලේ මොකක් කර වුණාම අර ලණු නැති ගන්ටාර නැගලා ගහලා කියන જાති මිනිස් ඔය රසාව පන්සල වල දැන් කියෝ කියන්නේ හාමුදුරුවෝ ටිකයි ඉන්නේ සුළු පිරිසයි මේ ප්‍රදේශවාසී මහා සංඝරත්නයේ පින් සිද්ධ වෙන්න වෙනවන්නේ උන්වහන්සේලා කරපු දායක සභාවේ බල මේ තමයි උන්වහන්සේලා කරපු දහම් පාසලේ හැටි මේ තමයි උන්වහන්සේලා හදපු දායකයන්ගේ හැටි මෙහෙම පිරිසක් බණහන් දැක්කව වෙන මට්ටමට අල්ලගෙන දරාගෙන හිටියේ කවුද අපේ හාමුදුරුවෝ ඒගොල්ලෝ දන්නේ නැද්ද සමහර විට මේ ධනමුතුකම් ලැබුණේ සිවුර ශාසනයේ බණපද ඇහෙනකොට බණක් කරන්න ඕනේ මේ විදිහට කරන්න ඕනේ කියලා මේක රකිලා තිබ්බේ කවුරු හින්දාද අපේ හාමුදුරුවෝ හින්දා කෝටියක් වැරදි ඇති අනේ කරහන්න නම් එපා කෝටියක් අඩුපාඩු ඇති කළ යුතු දේවල් සුදුසු විදිහට කරන්න ඉක්මන් තීරණ ගන්න එපා අඩුපාඩු වන තරම් වෙයි මේක රැක ගන්න ඕනේ පින්නතුනේ ඒ නිසා සම්බුද්ධ ශාසනයේ බෞද්ධ ප්‍රබෝධේ ඇති වෙලා තියෙන මේ යුගය තුල මේ අවුරුද්දේ අපි ප්‍රාර්ථනා කරමු පංචශීලයවත් ආරක්ෂා කරනවා ඒ සඳහා අවශ්‍ය ධෛර්යය පින්වත් සියලු දෙනාටම ලැබේවා සාදු කියලා පතන්න. පින්කම සංවිධානය කරමු ඒ සම්බන්ධීකරණය කිරණ සමාජ සත්කාරක පදනම අවේශ රත්නායක භාසුර දිල්සා ඇතුළු බොහෝ පිරිසක් එක්කව වෙන්න බොහෝ පිරිසක් උදව් කරලා දෙනවා නැත්නම් මේක මෙහෙම කරන්න බෑ අතුපතු ගානක ඉඳන් උදව් පදව් කරපෑයි හොඳයි කන් කියපු වැඩ කරනකොට බීම බෝතලේ ඉඳන් ගෙනල්ලා දීපු තේ ටිකේ ඉඳන් දීපු බ්‍රෑන්ඩ් නිදි මරණ තැන ඉඳන් තනියට පාළුවට හරි හිට සියලු දෙනාට පින් සිද්ධ වේවා සාදු කියලා පදන්න අපි හදපු අම්මට තාත්තට පින් අයිති වේවා මියගිය සියලු ඥාතීන්ට පින් සිද්ධ වේවා සියලු දෙවියන්ට පින් අනුමෝදන් වේවා මං හදපු මගේ අම්මට තාත්තට මගේ ලොකු හාමුදුරුවන්ට මගේ දෙමව්පියන්ට මගේ දායකයන්ට මගේ මියගිය අයියට පින් අයිති වේවා රට ජාති ආගම සම්බුද්ධ ශාසනය රැකපු රකින්න අභීතරණ විරුවන්ට පින් කුසල් හේතු වාසනා වේවා බණහන් දාපු අම්මලාට තාත්තලාට ලෙඩ දුකක් කරදරයක් කවදාවත් හැදෙන්න නම් එපා සාදු කියලා ප්‍රාර්ථනා කරනවා ඒ වගේම අපේ තරුණ මහත්තුරුන්ගේ දරුවන්ගේ අනාගතයේ ජීවිතය අනාගත ලෝකයේ අභියෝග ජය ගන්න දලදා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා සසර කෙලවර ඔබ අප සෑම සියලු දෙනාටම පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් පාරමිතාවක් වේවා සාදු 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 හොඳයි ඔහොම වැඳගත් ආශිර්වාද කරනවා සබ්බීතියෝ විවච්ඡන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වට්ටන්ති ආයුවන්නෝ සුඛං බලං
आयुरारोग्य संपत्ति सग संपत्ति मेवच अतो निब्बाण संपत्ति इमिनाते समिज्जतु।